කොණ්ඩේ හැලීම, තට්ටේ පෑදීම, හිසකෙස් නිරෝගී බව නොවීම ගොඩක් අයට තිබෙන ගැටලුවක්. මේ සඳහා වෙළඳපොලේ විවිධ ආලේපන වර්ග තිබුණත් ඒවා මිලෙන් අධිකයි වගේම වැඩි රසායනික ද්‍රව්‍ය ප්‍රමාණයක් භාවිතයෙන් තමයි බොහෝ විට හදන්නේ. මේ ගැටලුවට විසඳුමක් ලබා දෙන ස්වාභාවික තෙල් සත්කාරයක් මෙලෙස හඳුන්වා දෙනවා. මෙම තෙල් සාදා ගැනීමට ගතවන්නේ ඉතාම කෙටි කාලයක්. මාසයක් ඔබ මේ තෙල් සත්කාරයේ කරලා බලන්න. ඉහත ගැටලු සියල්ලටම හොඳම විසඳුමක් ලබා දී කොණ්ඩය විශ්මිත ලෙසට දිගට හා නිරෝගී ලෙසට වර්ධනය වෙයි. මේ සඳහා ඔබට අවශ්‍ය වන්නේ රතු ලුණු ගෙඩි කිහිපයක්, ඉඟුරු ස්වල්පයක්, සෙනෙහි කොළ දෙක තුනක් සහ අබ තෙල් ස්වල්පයක්. අපි දැන් බලමු මේ සාදා ගන්න ආකාරය සහ භාවිතා කරන ආකාරය. මුලින්ම රතු ලුණු කුඩාවට කපා ගන්න. ඉඟුරුද කුඩා කැබලි වලට කපා ගන්න. රතු ලුණු හා ඉඟුරු සමාන ප්‍රමාණය බැගින් දෙන බ්ලෙන්ඩරයකින් අමර ගන්න. ඉන්පසු එයින් යුෂ පෙරා ගන්න. අබ තෙල් කෝප්ප එකක් ගෙන ඊට ඉහත සාදාගත් යුෂ හා ජලය කෝප්ප කාලක් බැගින් එකතු කර සෙනෙහි කොළද එකතු කර එම තෙල් මිශ්‍රණය අවුවේ පැය 10ක් පමණ තබන්න. ඉන්පසු එම තෙල් මිශ්‍රණය කොණ්ඩයට යොදා විනාඩි 35ක් පමණ තබන්න. පසුව සැර අඩු ෂැම්පු වර්ගයක් භාවිතයෙන් සෝදා හරින්න. දිනපතාම මාසයක් යනතුරු මෙම තෙල් සත්කාරය සිදු කර යුතු වෙනවා. එමගින් ඔබට දිගු ඝන දීප්තිමත් මෙන්ම නිරෝගිමත් වරලසක් ලබා ගත හැකි. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීම සඳහා පහත බටන් එක ක්ලික් කර අපිව subscribe කරන්න.